මගේ ආදරණීය පුංචි දූල පුතාලා ඔක්කොම හොඳින් නේද? හරි. එහෙනම් සුබ දවසක් සියලු දෙනාටම. පුංචි දුවේ පුතේ වෙනද වගේම DP Kids එක්ක එකතු වෙන ඔයගොල්ලන්ට හරි ලස්සන අපූර්ව නිර්මාණයක් කරන්නේ කොහොමද කියලා දෙන්න මම අදත් ඇවිල්ලා ඉන්නවා ඔයගොල්ලොත් එක්ක එකතු වෙන්න. ඉතින් මොකද්ද මේ කරන්න යන නිර්මාණය? පුංචි දූල පුතාලගේ යාළුවන්ට, නෑදෑයොන්ට, අම්මට තාත්තට ළඟ එන බර්ත්ඩේ එකට උත්සව සමයට තෑගි දෙන්න තියෙනවා නේද? ලස්සන තෑග්ගක් සරසන්නේ කොහොමද? ඒ සැරසිල්ලට තව අමුතු දෙයක්, අලුත් දෙයක්, ලස්සන දෙයක් එකතු කරගන්නේ කොහොමද? අන්න ඒ දේ කියලා දෙන්න තමයි අද මම සූදානම් වෙන්නේ. ලස්සන තෑග්ගකට ලස්සන බෝ එකක්, ලස්සන තෑග්ග ආවරණය කරාට පස්සේ ඒක උඩට ලස්සන බෝ එකක් හදන්න. ඔයාගේ අතින්ම හදන්න පුළුවන් නම් ලස්සනයි නේද? හරි. ඉතින් මගේ යාළුවෙකුගේ උපන්දිනයක් තියෙනවා ළඟදී. ඉතින් මමත් පුංචි තෑග්ගක් ගත්ත මේ. පුංචි තෑග්ගක් ගත්ත මේක හැඩ කරලා තියෙන. ඒ වුණාට මම කැමති මගේ අතින්ම ලස්සන බෝ එකක් මෙන්න මේක උඩට ලස්සනට එකතු කරගන්න. ඉතින් ඔන්න තෑග්ග චුට්ටක් පැත්තකින් තියලා මම ගත්තා පාට A4 කොලයක් හරි 4S පොඩි කොටුවක්. හරි 4S පොඩි කොටුවක් ගත්තා. මෙන්න මේකෙන් තමයි මම බෝ එක හදන්න සූදානම් වෙන්නේ. මේ කොටුව අරගෙන පුංචි දුවේ පුතේ මෙන්න මේ අතට මම මේක දෙකට නමා ගන්නවා. ඒ වගේම අනිත් පැත්තටත් මේක දෙකට නවා ගන්නවා. දෙකට නවාගෙන පුංචි දුවේ පුතේ මෙන්න මෙහෙම ගත්තට පස්සේ කොලේ අතර මේ වගේ කතිරයක්, ඒ වගේම ත්‍රිකෝණ හතරක් වෙන එනවා. මේ ත්‍රිකෝණ හතරෙන් එක ත්‍රිකෝණයක් අපි කපලා අයින් කරගන්නවා. කපලා අයින් කරගෙන ඔන්න දැන් මෙන්න මේ විදිහේ කොටසක් අපට එන්නේ. මෙන්න මේක පුංචි දුවේ පුතේ දෙකට නවා ගන්නවා. දෙකට නවා ගත්තම අපිට එනවා මෙන්න මේ විදිහේ කොටසක්. හරි. දැන් මේ විදිහේ කොටසේ මම නම් කපලා ඉවත් කරනවා. හැබැයි පුංචි දුවල පුතාලට තේරුම් ගන්න ඕන නිසා මම මේක අඳිනවා. මෙන්න මේ විදිහට තියාගත්තට පස්සේ මෙන්න මෙතනින් පටන් අරන් පුංචි දුවේ පුතේ මෙන්න මෙතනට එකතු වෙන්න. මෙන්න මේ වගේ කොටසක් අපි කපලා මේකෙන් ඉවත් කරන්න ඕන. හරිද? දැන් පුංචි දුවල පුතාලට පේනව නේද? හරි. ඔන්න මම දැන් මෙතනින් පටන් අරගෙන මේ කොටස මෙන්න මේ විදිහට කපලා ඉවත් කරනවා. හරි. කපලා ඉවත් කරාට පස්සේ පුංචි දුවේ පුතේ අපට එන්නේ මෙන්න මේ වගේ කොටසක්. මෙන්න මේ වගේ කොටසක් ආවට පස්සේ අපි මෙන්න මේකෙත් මෙන්න මේ ධාර දිගේ කපාගෙන යනවා මෙන්න මේ විදිහට. හැබැයි වෙන් කරන්නේ නැහැ. වෙන් කරන්නේ නැතුව මෙන්න මෙතනට එනකම් අපි මෙන්න මේ විදිහට කපාගෙන යනවා. කපාගෙන ගියාට පස්සේ පුංචි දුවේ පුතේ අපි මෙන්න මෙතන මැද්දේ පුංචි ගම් ටිකක් එකතු කරලා මේ පොටවල් හතරම එහෙම නැත්නම් මේ මුළු හතරෙන් එන හතරම අපි මෙන්න මේ විදිහට අලව ගන්නවා මෙන්න මෙතනට. ඔන්න මේක මෙතනට අලව ගත්තා. මේ හරි මැදට අලව ගන්න ඕනේ හතරම. ඊට පස්සේ තව ටිකක් එකතු කරා. ඔන්න මේ ගම් ටිකත් අරගෙන මේකට එකතු කරා. ඔන්න පුංචි බෝ එකක හැඩය දැන් මතුවලා පේනවා. තව පුංචි කොටසක් තියෙනවා නිර්මාණය කරගන්න. හරි. මෙන්න මේකෙන් පුංචි දුවේ පුතේ මම මෙතන ඉඳලා පුංචි පටියක් මෙන්න මේ විදිහට කපලා අයින් කරගන්නවා. ඒ විදිහට මම මේ පැත්තෙත් කපලා අයින් කරගන්නවා. ඊට පස්සේ ආපහු මෙන්න මේ හැඩයට පුංචි ත්‍රිකෝණයක් කපලා ඉවත් කරනවා මේ පටි දෙකක් ඉතුරු වෙන්න තියෙද්දි. මෙන්න මේ විදිහට. දැන් අපිට පුංචි බෝ එකක් එනවා ලස්සන. හරි. මේක තවත් ටිකක් ලස්සන කරන්න අපි මෙන්න මෙතන මෙන්න මෙහෙම ලස්සන කැපුමක් දානවා. ඒ වගේම මේ පැත්තෙත් අපි ලස්සන කැපුමක් දාලා ඔන්න වැඩේ පොඩ්ඩක් ඉවර කරගෙන තවත් චුට්ටක් ලස්සන කරන්න ඕනේ කියලා හිතුන නිසා මම පුංචි රවුමක් මැදට එකතු කරනවා. එතකොට තවත් ටිකක් මේක ලස්සනයි. හරි. ඔන්න මේක ඉවර කරගෙන මෙන්න මේ විදියට පුංචි දුවේ පුතේ
මම මේක දැන් මගේ යාළුවට දෙන්න තියෙන gift එකේ උඩ මෙන්න මේ විදිහට අලවගෙන මේ gift එක තවත් ටිකක් ලස්සන කරගන්නවා. හරි. ඔන්න දැන් සූදානම් මගේ යාළුවට දෙන තෑග්ග හරි අපූර්ව විදිහට මගේ අතින්ම සරසලා. මේ බලන්න ලස්සනයි නේද? හරි. ඔන්න ඔය විදිහේ තවත් හරි අපූර්ව නිර්මාණ කියලා දෙන්න මම දිගින් දිගටම DP Kids එකේ එකතු වෙලා ඉන්නවා. දිගින් දිගටම අපේ පුංචි දූල පුතාලා DP Kids එකේ එකතු වෙලා ඉන්න ඕනේ. එහෙනම් මම අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.